අපි පැය 3ක 4 හිටලා මෙන්න දලු මඩු. හරි. හරි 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 කියන්න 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 කියන්න. මේ වීල් එක තිබුණේ නෑ. මේ වීල් එක තිබුණේ නෑ. අරන් ආවේ හරි. අර ගෙදර අර ඇන්ටි කෙන් අහන්න. එතනදී සයි දානවා සර් යාලා. දානවා. හරි අපිත් එන්න අපිත් මේ මේ ගෙදර ෆෝන් එක දැන් දෙන්න ඕනේ සර් අනිවාර්යෙන්. කතාව මේ ගෙදරට වීල් එක දැම්මේ. හරිද? ඒ අහගෙන ඉඳපන්කෝ කතාව. මේ ඒ දෙන්න අපිට කලිනුත් අහුවෙලා තියෙනවා. මේ බොරු කියන්න ඕනේ මට වෙඩි තිබුවක්කෝ. උඹගේ මෙන්න මේ බොරු කියන්න එපා සර්. අපි දන්නවා. අපි දන්නවා. හරි කමක්. මේ ගමේ කොල්ලෝ තමයි අපිට කිව්වේ. වෙන කවුරුවත් කිව්වේ නෑ. මේ ගමේ කොල්ලෝ කවුද කිව්වේ? කෙනා කියන්නේ නෑ පුතා. හරි කෙනා කියන්නේ. කියන්න පුළුවන්. කියන්න හදපු එක්කෙනා කියන්න පුළුවන්. අපි දැන් ගමටම කියලා දෙන්නේ. අපි දන්නවා කෝටු ගානේ අල්ලන්න. අපි දෙතුන් පාරක් ආවා සර්. මොකක් ඕනේ උඹලා මේක ෆෝන් එක දෙන්න ගියා ඉස්සෙල්ලා. මේ උඹලා මේ උඹලා අඳුරන ගියාද මේ? මේ අඳුරන ගියාද? හරි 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 හරි. නෑ උඹ අඳුරන ගියාද මේ? ඔව් අපි අඳුරන ගියා. මං උපන්දා ඉඳලා මේ ගමේ. අපි දන්නේ නැද්ද මේ ගෙවල් ගැන? මේ බල අපි යාළුවෝ. යාළුවෝ වුණාට මෑ ෆෝන් එක ගත්තේ නෑ කියලා දැන් ඔයා කියනවා. මෑගේ ෆෝන් එක උදුරලා දුන්නේ එයා. නෑ කියන්න එපා සර්. නෑ කියන්න එපා. නෑ කියන්න එපා. ඇත්ත කතන්දරේ කතා කරන්නේ. ඇත්ත වුණත් කෙලින්ම කතා කරන්නේ. කොතනද වීඩියෝ කරේ මම? කොතනද වීඩියෝ කරේ? ඒක මන් දන්නේ නෑ. ඒක ෆෝන් එක උදුරලා ගත්තේ. ෆෝන් එක නේවල පොඩ්ඩක් ඉන්නකෝ ගෙනල්ලා. ෆෝන් එක මොකද මොකද මේ වෙලාවේ මොකද මෙතන කතා කරන්නේ? උඩ මොකද කරන්නේ? මේ ගෙදර තප්පෙට අපි මේ ගෙදරින් ආවා මේ ගෙදරින් ආවා මේ ගෙදරින් හරි හරි මේක මේ මොකක්ද ඕනේ මේ ගෙදර වයසක ඇන්ටි කෙන් අහනවා මොකද්ද වුනේ කියලා උඹ ගිහින් අහන්න. හරි, හරි. ආ දැන් වරෙන් යන්න නෑ නෑ එයාලා අපි කතන්දරේට කිසි දෙයක් නෑ. අපි මේක කතා කරන්න. ෆෝන් එක අතාරින්න නෑ. හරි හරි ෆෝන් එක කමක් නෑ. හරි හරි උඹලට සර් කියලා ෆෝන් එකට කවුද වග කියන්නේ? සර් ෆෝන් එකට කවුද වග කියන්නේ? මේ සර් ගත්තේ මේ සර් තමයි ෆෝන් එක අරන් නෑ කියන්නේ. හරිද? මෙයා තමයි ගත්තේ. මේ හොඳටම බීලා ඉන්නේ මේ කට්ටිය. හරිද? හරි, හරි. හොඳට බලා ගන්න හරි, මූණවල් හොඳේ. මේ හරිද? හරි නෙමෙයි. යන ගමන් මේ හොඳට මූණවල් බලා ගන්න හොඳේ. මෙන්න මේ සර් තමයි. මේ යන ගමන් හරි, හරි. මේ යන ගමන් මේ හරි හරි. ඇන්ටි කෙන් අහලා මංජු ලංකබේරි දිනේෂ් කුමාර් නම අපේ තාත්තගේ නම රවිචන්ද්‍ර. මං කාටවත් නෑ නෑ මං කරන්න ඉන්නේ ඔයාලා PA අංග ගන්න දැන් අංග ගන්න ෆෝන් එක දැන් ගිය වීල් එක ගෙන්නලා ෆෝන් එක දෙන්න කියන්න ෆෝන් එක දෙන්න කියන්න ෆෝන් එක දෙන්න කියන්න බලපන් නගන පොවිල් එක. නෑ නෑ නගපන් නගපන් ආ උඹ යට කරපන් උඹ යට කරපුවයි හරි හරි පොලිසියට පුළුවන් නෑ එච්චර එකක් කරන්න ඇයි බැරි අපිට ඔය යට කරා උඹ වාඩිය මං මෙතන. වාඩිය මෙතන හිටන්. ගනි ගන්න ගනි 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 දිගට බලන්න යට වාඩියා වාඩියා මෙතනින් වාඩියා වාඩියා මෙතනින් යට කරන්න කියපන් ෆෝන් එක ගේන්න කියන්න. යට කරන්න කියපන් එහෙම බෑ දෙක. ගොළුතොට පොලිසියෙන් නම් කමක් නෑ යට කරන්න ගියා. කාටත් එකයි. කොහේ වුණත් කමක් නෑ නීතිය කාටත් එකයි. හරි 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 අල්ලගත්ත එක වැරදි. අපි ගාව ඔක්කොම වීඩියෝ තියෙනවා. දැන් වීඩියෝ කරන්න ගියා සර්ට. දැන් වීඩියෝ කරන්න සර් සර් වීඩියෝ කරන්න. වෙඩි තියලා විනාඩි 5ක් යන්න කලින් එච්චර ඉක්මනට මෙතන පොලිසියට එන්නේ නෑ. මේ කවුරුත් අවුල කෝල් දෙන්න කියන්නේ නෑ. හරි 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 අහගෙන ඉඳපන් කතාව අහගෙන ඉඳපන් මේ ගෙදර අංක ඇන්ටි කෙන් ආපන් අපි ගියට දාਵੇਂ අපි යන්නම් අපි යන්නම් ආන්නම් අපි කට්ටියකින් ආන්නම් අපි. ඒ ට්‍රැෆික් කවුද? ට්‍රැෆික් එක කවුද? ඈ ජයසූරිය. ජයසූරිය සර්. ඒව අපි දන්නේ. පොලිසිය සම්බන්ධ සම්පූර්ණ ගෝණු මරලා තියෙන්නේ. ඒව අපි දන්නේ. එතකොට අපි හොයනවා. හරිද? අපි එතකොට ගෝණු වුණොත් එහෙම. එතකොට ඔයගොල්ලන්ට දෙන්න. දන්නවද? ගෝණු මරලා තියෙන්නේ ඔයගොල්ලෝනේ. හරිද? ඔයාට නීතිය කරනවා නම් දැන් තිස්සේ අඩිය ගහලා දෙන්නේ නීතිය කරලා තියෙන්නේ. ඈ ඔයා පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. නෑ කොහොමද දැන් ඔයා කියන් හිටපු කඩුව කඩුව දැන් මාව කපන්න ආපු කඩුව කඩුව කෝ කඩුව වීල් එකේ කඩුව වීල් එකේ ඉස්සරහා වීල් එක ගියා ඉස්සරහා වීල් එක ගියා. අපි ඔයාලා කපන්න ආවේ. හරි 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 ෆෝන් එක හරි හරි ෆෝන් එක කියන්නේ ෆෝන් එක දෙනකන් අයින් වෙන්නේ නෑ සර්. නෑ නෑ දැන් ෆෝන් එක ගත්තා. දැන් විනාඩි 10ක් නෑ ෆෝන් එක අරන්. ෆෝන් එක දෙන්න පුළුවන්. මේ මං ගාව තියෙන ෆෝන් එක මේ ආ හරි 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 හරි. ආ ආ අපි ඔය අපි ඕක කරලා පෙන්නන්නම්. ඒක තමයි එක්ක ෆෝන් එක ගෙනල්ලා දෙන්න. කවුද ගත්තේ? මං ගත්තේ මං ගත්තේ. ෆෝන් එක දීලා යන්න. ෆෝන් එක දීලා යන්න. ෆෝන් එක දීලා යන්න. මෙයා තමයි ෆෝන් එක ගත්තේ. මේ සර් තමයි ගත්තේ ෆෝන් එක. ඔප්පු හරි ගෙනත් මේ සර් තමයි ගත්තේ ෆෝන් එක. මේ දාන්න දන්නේ ඉවරයි මිනිස්සුත් මේ පොඩ්ඩක් ඉඳපන්. මිනිස්සුත් එක්ක අල්ලන්න එච්චර වෙලාවක් ඔයාට කරන්න කියන්නේ නෑ සර්. එහෙම නීති තියෙනවා නෑ සර්. අපි කෝල් කරගෙන විනාඩි 5ක් යන්න කලින් ඔහොම එන්න පුළුවන් නෑ. මොකද අපිට දීලා තියෙන්නේ. හරි හරි අසිත නෑ නෑ මූගේ ෆෝන් එක උදුරගත්තා. ගෝන අටක් ගහලා ඉවර වෙලා. ගෝන අටක් වෙඩි තියලා. ගෝන ගෝන මරලා ඉවර වෙලා. මේ ඉස්සරහා වීල් එක ගියා. මේ කඩුව ඉස්සරහා වීල් එක ගියා මචං. ඉස්සරහා වීල් එක ගියා.. ඉස්සරහා වීල් එක ගියා. ඉස්සරහා වීල් එක ගියා. වීල් එකේ තමයි දෙන්නම අරන් ගියේ. මං මූණ ඔක්කොම වීඩියෝ කරගත්තා. ආපු කට්ටිය ඔක්කොම වීඩියෝ කරා මං. මොකද අරන් හරි හරි. එයාගේ ගත්ත ෆෝන් එක මේ සර් ගත්තේ. හරිද? අර සර් අරගේ සර් ගේ අතට තමයි ෆෝන් එක දුන්නේ. මචං දැන් ෆෝන් එක නෑ කියනවා. ෆෝන් එක නෑ කියන්න බෑ. සම්බන්ධ මේ ඔය මහත්තයා නියලුයි. අනික කට්ටිය ඔක්කොම සම්බන්ධ මං විසින් කියනවා. හරිද? දෙන්න අල්ලගත්තේ. ඉතුරු දෙන්න දිව්වලු. හරිද? ඒවට අපි කන්දේ කන විදියා නෑ නේ බං. දවල්ම කෝල් එකක් දාලා කියනවා මං ඔය මහත්තයත් එක්ක ෆෝන් එක ගන්න යනවා. මේ පැත්තට ගැවසෙන්න එන්න එපා. මොකද අපි අහලක් කියයි බං. ආ ඌ නියල් කෝල් නියල් කෝල් කරලා කියන්නේ. හරි හරි යට කරන්න ගියා යට කරන්න ගියා යට කරන්න ගියා යට කරන්න ගියා යට කරන්න ගියා. කන්දේ මුරකාරයා සම්බන්ධ තුවක්කුවත් අල්ලගත්තා. නෑ අද ඉන්න බල මහත්තයා අල්ලගත්තා. පොඩි ඉන්න බල මහත්තයා නැත්තම් නෑ නෑ උඹලාට වැඩිය මට මේ කොල්ලෝ දෙන්නෙක්ගේ සාක්ෂි තියෙනවා. හරිද? උඹලා ඕන මගුලක් කතා කරන් මේ කොල්ලෝ දෙන්නෙක් ඉන්නවා මට සාක්ෂි. හරි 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 උඹේ කකුල තුවාල වුණා උඹ හරි හරි යට කරලා යට කරලා තියෙන්නේ යට කරලා තියෙන්නේ ඒක තමයි වෙන්න ඕනේ ඒක තමයි අනිවාර්ය වෙන්න ඕනේ බලා ගන්න බලා ගන්න බලා ගන්න හරි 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 දානවා තනිකර Facebook දාලා දානවා මාධ්‍ය වල තනිකර බීලා නීතිය කරන්න හම්බෙන්නේ නෑ නේ. නේද අපිට බීලා වල පාරේ ඇවිත් ඉන්න පුළුවන්. අපි පාරේ ගියොත් එහෙම අල්ලන් ගිහලා දානවනේ. නෑ ෆෝන් එක ගෙනල්ලා දෙන්න. ෆෝන් එක ගෙනල්ලා දෙන්න සර්. ෆෝන් එක ගෙනල්ලා දෙන්න සර්. දැන් බොරුවට වීඩියෝ කරන්න එපා සර්. ෆෝන් එක ගෙනල්ලා දෙන්න සම්පූර්ණ වීඩියෝ තියෙනවා මේකේ. ආපු වෙලේ ඉඳලා කතා කරපු ඉඳලා සේරම තියෙනවා. අපි කරන්න අල්ලන්න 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 අල්ලන්න. ආ හරි හරි ගාන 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 ගාබියෝ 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 උස්සන්න බෑ කාටවත්. ගාබියෝ උස්සන්න බෑ. නීතිය කාටවත් පොදු එකයි. ගේන්න පොලිසිය ගේන්නේ. පොලිසිය ගේන්න පොලිසිය ගේන්න පොලිසිය ගේන්න. වීල් එක ගියේ කවුද ගියේ? මේ සම්පූර්ණ මේ පේනවනේ. මේ හරි හරි ඒ ඔක්කොම වීඩියෝ කරලා තියෙන්නේ. ඒ ඔක්කොම වීඩියෝ කරලා තියෙන්නේ. හරි හරි. මේ මෙයා තමයි අපි කරන්නම් දැන් වීඩියෝ කරාට කමක් නෑ බං සම්පූර්ණ වීඩියෝ තියෙනවා මගේ ගාව. මේ සර් තමයි යට කරේ හරිද? හොඳට මුහුණ බලා ගන්න හොඳේ. හරි. එන්න කියන්නේ අරන් එන්න අරන් එන්න ෆෝන් එක අරන් එන්න. ඈ? ෆෝන් එක පොඩ්ඩක් අල්ලපන්. මේ තියෙන ටෝච් එක මේ ගෝනු ගන්න ටෝච් එක හරි සම්පූර්ණ හරි. මං ගාවත් තියෙනවා නේ. හරි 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 ටෝච් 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 තියෙනවා ටෝච් තියෙනවා කාය ගාව ටෝච් තියෙන්න එපායි. ටෝච් තියෙන්න ඕනේ රෑට එනවනම් අනිවාර්යෙන් ටෝච් එකක් තියෙන්න ඕනේ. කරුවලේ එන්න බෑනේ ඉතින්. අපි පව් වුණාට කමක් නෑ සර්. උන් දෙන්න මචං. අපි පව් වුණාට කමක් නෑ. උන් දෙන්න පනාමුරේ ඉඳන් මචං එන්නකොට කලේ අල්ලගෙන ආයෙ සෙට් එක තමයි ෆෝන් එකේ වීඩියෝ එක තියෙන ඊට ෆෝන් එක වීඩියෝ එක ෆෝන් එක දුන්නේ නැත්තම් අපි කරනවා හොඳ වැඩක්. මේ සර් ගත්තේ මේ සර්ට ෆෝන් එක දුන්නේ. හරිද? දැන් බොරුවට වීඩියෝ කරන්න එපා. අපිට ඉන්න ඕන සාක්ෂි දැන් බොරුවට වීඩියෝ කරන්න එපා. සාක්ෂිකාරයෝ අපි ගන්න. සාක්ෂිකාරයෝ දැන් මෙතනට ගෙන්නන්න. එච්චර සාක්ෂිකාරයෝ ඉන්නවනම්. ආ එහෙනම් ඒ ගෙනාපු දෙන්නත් එක්ක ගේන්න. නෑ ඒ උසාවියට අපි ගේන්න ගේන්න. ඒක තමයි මේ කූට ව්‍යාපාරේ. නෑ නෑ මේ කූට ව්‍යාපාරයෙන් කරන්නේ මේක තමයි කමක් නෑ. අපි උසාවියට ඕන නම් ගෙන්නන්න ඒ දෙන්න. සර්ගේ සාක්ෂි. අපි දන්නවා බං නියල්ලා කවුද කයින්ද මන්ද කවුද කියලා. කෝල් රෙකෝඩ් එක තියෙනවනේ ඉතින් සුදු. කෝල් රෙකෝඩ් එක තියෙනවනේ. කෝල් රෙකෝඩ් එකක් තියාගනි. දෙමු. නෑ අර වෙඩි තියපු කෝල් රෙකෝඩ් එකක් තියාගන්න දෙමු. විනාඩි 5න් ඇවිල්ලා. කොහොමද සර් බුදුන් ඇවිල්ලා ජෙට් එක ඇවිල්ලා ජෙට් එකක් ඇවිල්ලා තියෙන්නේ මචං. අර වෙඩි තියපු ජෙනක මම අපේ තාත්තා අරක උටින් තාත්තයි මම මේ සුදු අයියයි මල්ලි යකෝ නොවැම්බර් 4 ඉඳලා මට මෙතනට එන්න විනාඩියක් යනවද බං? මෙතන ඈ? මේ කට්ටිය වල්ලේ වයින් එච්චර ඉක්මනට ඇවිල්ලා ඉවරයි. අල්ලගෙන වෙඩි තියපු තප්පරේට ආවා. ඈරිලා හිටියේ මම අපේ තාත්තා කිව්වා ගෝන ගානවා කියලා අද අනිවාර්යෙන්. අද අපේ තාත්තා කිව්වා ගානවා කියලා. ඒකයි ඈරිලා හිටියේ මෙච්චර වෙලා හරිද? අපි ඕවා ඔක්කොම හොඳට දැනගෙන තමයි අපිත් හිටියේ. එක වෙඩි සද්දයයි. එක වෙඩි සද්දයයි. එක වෙඩි සද්දයයි. එච්ච ගමන්ම මං කෝල් එකක් ගත්තා පොලිසියට. ඔයා ගිහින් බලන්න උඩ දළු හරි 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 හරි. දළු කෑල්ලේ බලමු. එකයි දැන් උනේ අපිට උඩ දළු මඩුවක් තියෙන්නේ. උඩ දළු මඩුවක් තියෙන ලයිට් කණු ළඟ. මේ ඊට දඩ 8යි ගානකට දෙකක් පත් වුණා. හරි ඒක දන්නවා. ඒ දෙකට තමයි ආවේ. පත් වුණා 10යි ගානට එකක් හරි පත් වුණා. හරි. එහෙනම් හරි. මේ බලපන් ගත්ත කෝල් ටික. ඔන්න බලන්න. තුනක් පත් වුණා. බොරු කියන්න ඕනේ නෑ නේ. තුන්වෙනි එක. අර තුන්වෙනි එක තැන කියන්න මං. උඩ දළු මඩුවක් තියෙන ලයිට් කණුව ළඟ. ලයිට් කණුවට ලයිට් කණුව ඒ දළු මඩුවක් තියෙනවනේ. දළු මඩුවෙන් පහළට ඔව් අල්ලගෙන ඔයා බොරබල්ලේ තව පත් වුණේ. පහළ බහිනකොට මල්ලි මම මෙතන ටේබල් එකේ හිටියේ. ආ ටේබල් එකේ හිටිය බොරු කියන්න එපා සර්. මෙයාගේ ෆෝන් එක තියෙනවා වීඩියෝ. ෆෝන් එක දෙන්න ඕනේ අනිවාර්යෙන්. අපිට ෆෝන් එක දෙන්න ඕනේ අනිවාර්යෙන්. පාර පැත්ත නෙමෙයි. එළියට ඕන උඹලා හොයාගන්න ඉතින්. හරි හරි අපි හොයාගන්න අපි හොයාගන්න. අපි හොයාගන්න. මේ ෆෝන් එක කෝල් එක නෑ කියන්නේ කොහමද? ෆෝන් කෝල් එක ගන්න කොහෙද තියෙන්නේ ෆෝන් එක ගන්න. ඔයාගේ ෆෝන් එකද මගේ අතේ තියෙන්නේ. කවුද ගත්තේ ෆෝන් එක? නම්බරේ කියපන්. 070 808 50 80. ගාපන්. දැන් මෙතන මේ තියෙන්නේ වෙන කේස් එකක්. ඒ ඉතින් වෙන කේස් එකක් නෙවෙයි සර්. වෙන කේස් නෑ නෙවෙයි. අපිට නම් කිසිම කේස් එකක් නෑ. හරි හරි. හරි හරි අපි අහගෙන ඉඳපන්කො කතා කරන දේ. කුඩා දළු මඩුවක් තියෙනවා ලයිට් කරනවා. අපි ඇහුවා ඇති. ආ ඉන්නකෝ. හරි හරි. අහගෙන ඉන්න. අපි ඉන්නවා. අපි මම හිටියේ මෙතන. නෑ, නෑ, මම මෙතන මේ දෙල්ගායට ලයිම උටි පැත්තේ හිටියේ මම. අහගෙන ඉඳපන්කො මං කියන දේ. කුඩා තියෙනවා ලයිට් කණුව ළඟ දළු මඩුවක්. තියෙනවද? දළු මඩුවක් තියෙනවා. ඊට ඒ දළු මඩුවේ එළියට බහිනකොට කැලේ පොඩි ඇති. එතන සොට් එකක් පත්තු වෙලා නැද්ද බලපන්. එතන සොට් එකක්. එතන සොට් එකක්. ෆෝන් එක ඔන් කරා. ඔය කියන ඔය එතන ඔය ෆෝන් එක. දෙන්න මාධ්‍යයට එන්න ෂොට් එක. දෙන්න මාධ්‍යයට. දෙන්න මාධ්‍යයට වෙන්න නැති ෆෝන් එක ආවා මෙතනට. නැති ෆෝන් එක මෙතනට ආවා. දෙන්න මචං. දෙන්න. හරි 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 ගමු ගමු මචං. ගමු දෙමු මාධ්‍යයට මචං. මේ ඉන්නේ මෙන්න මෙතන තමයි ඔක්කොම. ඔව් ඔව් ඒ ඒ ඒ ආ ඉන්න. ඉන්න ඉන්න. අප්පු හොඳයි. දෙමු ෂොට් එක. දෙමු දෙමු. දැන් දෙමු ෂොට් එක. දැන් දෙන්න පුතා ෂොට් එක වෙලාව 12:10. අද.